මම ලොකු රස්සාවක් කළා, ඒව හරි. විශ්‍රාම ගියයින් පස්සේ වටින්නේ නෑ. ගණන් ගන්නේ නෑ කවුරුවත්. මට ලොකු ලොකු උපාධි තියෙනවා හරි, විශ්වවිද්‍යාලයෙන් එළියට ආවම සත පහකට වටින්නේ නෑ. ඔයගොල්ලෝ ගෙදරට සාදරයෙන් පිළිගන්නේ රස්සාව කරනකම් විතරයි. ළමයි කෑ ගහගෙන දුවගෙන එන්නේ අම්මා එනවා තාත්තා එනවා කියලා කෑම සල්ලි අරගෙන එනකම් විතරයි. ඔයගොල්ලන්ට මේවා තේරේවි ඕව කරන්න බැරි වෙච්ච දවසට. මිනිස්සු ගෞරව දක්වන්නේ සාපේක්ෂක තියෙන තැන් වලට. කිසිම සාපේක්ෂකයක් නැති හුදකලාවට මිනිස්සු කැමති නෑ. අපි කැමති විය යුත්තේ කිසිම සාපේක්ෂකයක් නැති හුදකලාවට. මොකද අන්තිමට අපට ඉතුරු වන්නේ ඒක විතරක් නිසා. අපි මානසිකව හැමදාම ඉන්න ඕනේ එතන. අවුරුදු 80ක් 90ක් ගියාම අපට ඕන තැන් වල ඇවිදින්න බෑ. අපට ඕන ඒවා කන්න බෑ. අපට අපිත් එක්ක මිනිස්සු හිනා වෙලා ආදරෙන් කතා කරන්නේ නෑ. ඇයි? රිජෙක්ට් වෙලා කැපිලා දැන්. අපි කැපෙන්න කලින්ම කපා ගත්තා නම්.